මේ ලේබල් එකට අපිට කලින් අපි පාවිච්චි කරපු වර්ඩ් වල භාවිතා කරපු ටෙක්ස්ට් ෆෝමැටින් ටික කරන්න පුළුවන් ෆොන්ට්. මේ විදිහට අපිට මේ කෝෂය කලර් කරගන්න පුළුවන්. ඊට පස්සේ ටෙක්ස්ට් වලට කලර් එකක් දාගන්න පුළුවන්. ටෙක්ස්ට් එක ලයින් කරන්න පුළුවන් අපිට කැමති පරිදි. මේ විදිහේ සියලුම වෙනස්කම් කරන්න පුළුවන්. හොඳයි. දැන් අපි බලමු බහුලව භාවිතා කරන කෝෂයන් වලට අපට දෙන්න පුළුවන් ෆෝමැටින්ග්ස් මොනවද කියලා. මේ තියෙන්නේ වගුවක්. මේ වගුවේ ස්ටුඩන්ට් ඉන්ෆර්මේෂන්ස් තමයි තියෙන්නේ. එහෙනම් මේක මාතෘකාව ගන්න. ස්ටුඩන්ට් ඉන්ෆර්මේෂන් කියලා මේ වගුවේ නම මේ හැම තීරුවකටම අදාළ නිසා මේ තීරු 4ම තෝරනවා. මේ තීරු 4ම තෝරලා මර්ජන්ට් සෙන්ටර් කරනවා. එතකොට මේ නම අපේ වගුවේ මුල ටොපික් එක විදියට පෙන්වන්න කියනවා. දැන් මේ වගුව print එකක් දුන්නොත් මේ විදියට වෙන් වෙලා නෙමෙයි තියෙන දරුවනේ. print එකේ මේ කෝෂ වෙන් කිරීම පෙන්වන්නේ නැහැ. කෝෂ වෙන් කිරීම පෙන්වන්න ඕන නිසා මම මේ කෝෂ වලට බෝඩර් එකක් දාගන්න යන්නේ. මේ කෝෂ ටික සීලම තෝරලා බෝඩර්ස් වලින් අපිට පුළුවන් all borders select කරන්න. එතකොට මේ හැම කෝෂයකටම බෝඩර් එකක් select වෙනවා. හොඳයි. ඊළඟට බලමු DOB කියලා අපි මේ නම් කරලා තියෙන තීරුවේ date of birth කියන්නේ උපන් දිනය තමයි තියෙන්නේ. හොඳයි. උපන් දිනයක් විදියට ෆෝමැට් කරලා තිබුණා නම් මෙතන බොහොම පහසුයි අපිට පහලට දත්ත ඇතුළත් කරන්න පහසුයි. ඒක නිසා අපි මේ කෝෂ පරාසය තෝරලා ක්ලික් කරලා format cells යනවා. format cells ගිහිල්ලා date කියන categories වලින් date කියන format එක තෝරලා අපිට ඕන type එක තෝරලා okay කරනවා. හොඳයි. දැන් බලමු අපි මෙතන දිනයක් type කරමු. දැන් අපි අදාළ තේරපු ෆෝමැට් එකෙන් පෙන්වන්න කරනවා. ඊළඟට අනිත් කෝෂ වලට දත්ත දාලා බලන්න. මේ විදිහට එදා දිනේ දවස මාසය අවුරුදු ওই විදිහට අපි තෝරපු ක්‍රමයක විදිහට මෙතන දක්නට ලැබෙනවා. ඊට පස්සේ ටෙලිෆෝන් නම්බර එක. ටෙලිෆෝන් නම්බර එක දරුවා හැමතිස්සෙම හිතුවොතින් බලන්න. මේ විදිහට දැම්මා කියලා. මේක අපි ෆෝමැට් කරලා තිබ්බොත් නම්බර එකක් විදිහට දරුවනේ බිංදුව මුලට ටයිප් වෙන්නේ නැහැ. අපි මේක නම්බර එකක් විදිහට ෆෝමැට් කරලා තිබ්බොත් බිංදුව මුල ටයිප් වෙන්නේ නැහැ. අපිට බිංදුව මුල ටයිප් කරගන්න ඕන නම් අපි මේ කෝෂ පරාසය තෝරලා ෆෝමැට් කරන්න වෙනවා ටෙක්ස්ට් එකක් විදියට. සාමාන්‍ය ටෙක්ස්ට් එකක් විදියට ෆෝමැට් කරන්නයි වෙන්නේ. එතකොට අපිට පෙන්වන්න කරනවා මේ බිංදුව මුලට පේනවා නේද? ටෙක්ස්ට් එකක් විදියට ටයිප් කරමු. ජෙන්ඩර් එකට අපිට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. බලමු ෆෝමැට් කරලා පුළුවන් මොකක්ද? අපිට ඒ ටෙක්ස්ට් එකක් විදියට දාන්න පුළුවන්. මේ ස්පෙෂල් වලින් අපිට අර කලින් කියපු ෆෝන් නම්බර එක ස්පෙෂල් වලින් ෆෝන් නම්බර් කියලා වෙනස් කරලා දුන්නොත් ඒත් අපිට ගන්න පුළුවන් දරුවනේ
ගොඩක් වෙලාවට මේ දැන් අපි ජෙන්ඩර් කියන එක ජෙන්ඩර් තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. එහෙමත් නැත්නම් ටෙක්ස්ට් එකක් විදියටම තියන්න පුළුවන්. ටෙලිෆෝන් නම්බර් එක තීරුව සිලෙක්ට් කරලා ෆෝමැට් සෙල්ස් ගිහිල්ලා ස්පෙෂල් වලින් ෆෝන් නම්බර් එකක් විදිහට සිලෙක්ට් කරලා බලමු ඕකේ කරලා. ඔව්. එතකොට කිසි විශේෂයක් නැහැ. අපි දාන නම්බර් එක හරියට බලමු. 2 ඔව්. මෙන්න මේ විදිහට ටෙලිෆෝන් නම්බර් එක ලින්ක් කරලා පෙන්නනවා. මේ විදිහේ ෆෝමැට් එකක් දැක්කොත් ඉතින් ඔයගොල්ලෝ කියන්න ඕනේ මේක ටෙලිෆෝන් නම්බර් එකක් විදියට ෆෝමැට් කරලා තියෙන්නේ. ස්පෙෂල් ගිහිල්ලා ටෙලිෆෝන් නම්බර් එක. ඔයගොල්ලන්ට බොහෝ වෙලාවට කියන්නේ පාගෙදී දකින්න ලැබෙන්නේ 077 ඒ වගේ බිංදුවේ මුලට තියෙන නම්බර් එකක් දාලා තිබුණොත් දරුවනේ අනිවාර්යෙන් එක ටෙක්ස්ට් එකක් මතක තියාගන්න. හොඳයි. අපි කරන්සි එකක් හදාගන්න විදිහත් බලමු. මේක සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට ඕන වෙනවා එකක මිල වගේ ප්‍රයිස් එකක්. ඉතින් කොහොමද ෆෝමැට් කරන්නේ කියලා right click කරලා cell formats ගිහිල්ලා format cells ගිහිල්ලා අපි මේක custom වලින් යන්නේ. අයි අපිට මේ software එක හදලා තියෙන්නේ Microsoft ලා නිසා English ඒගොල්ලන්ගේ බහුලව භාවිතා වෙන ජාත්‍යන්තර මුදල් ලේඛකය තමයි ඩොලර් වලින් තමයි default currency කියන එක තියෙන්නේ බලන්න. අපිට ඕන ශ්‍රී ලංකාවේ රුපියල් නිසා අපි custom කියන එක ක්ලික් කරලා කැටගරි වලින් අපි තෝරගන්නවා සාමාන්‍ය ඩොලර් මාක් එකක් තියෙන මෙන්න මේ වගේ type එකක්. තෝරගෙන ගිහිල්ලා මේ ඩොලර් මාක් එක වෙනස් කරනවා. RS කියලා දාලා එකක් තියලා මේ විදිහට ඕකේ කරලා බලන්න මම ප්‍රයිස් එකක් මේකේ ටයිප් කරාම RS කියලා අපි දාපු විදියට එනවා. ඒ වගේම මේක මේ ටික එකතු කරගන්නත් අපිට ෆන්ක්ෂන් පාවිච්චි කරන්නත් පුළුවන්. එකතු කරන්න අනිත් ඕනම ගණිත කර්මයක් කරන්න මේක භාවිතා කරන්න පුළුවන්. කරන්සි එකක් විදියට තමයි තියෙන්නේ. බලමු සම් එකක් දීලා රුපියල් වලින් එකතු වෙනවද කියලා. ඕගලන්ට පේන්නේ නැති අපි මේ කරන්සි කරගනිපු විදිහ. හොඳයි. දැන් බොහෝ කරුණු අපි ඉගෙන ගත්තා Excel වලට අදාළව. එහෙනම් ඕගොල්ලන්ගේ ගැටලු තියෙනවා නම් ප්‍රශ්නවලදී 10 වසරේ ප්‍රශ්න වලට අදාළව හෝ O level exam එකේ ගැටලු තියෙනවා නම් මට දැන් මට ෆොටෝ එකක් ගහලා එවන්න. එතකොට අපි ආයේ ඒ ගැටලු වලින් හමු වෙමු. විසඳුම් කරන ආකාරය ගැන බලමු. බොහොම ස්තුතියි.